Aibong all Hamdinatama. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful ship dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම අද පාවිච්චි කරන්නේ මද බුරුලක් සඳහා පාවිච්චි කර යුතු බේසික් බ්ලොක් එක. ඉතින් හරීම පහසුවෙන් කරගන්න පුළුවන් මේ ගවුම් මෝස්තරය. විශේෂයෙන් පොඩ්ඩක් තරුබාරු කෙනෙකුට මේ ගවුම් මෝස්තර ඉතාම සුදුසුයි. ඉතින් මේ විදිහට කරවට අත්කට වට දිගටම අපි වට ඇඳගෙන ඔයාලට කැමති ප්‍රමාණයකට මේ ගවුම දික් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට චූටි A-line හැඩයක් ඕන නම් ඔයාලගේ පහළ වාටියෙන් අඟලක් පමණ ඈත් කරලා ගන්න පුළුවන්. අඟල් භාගයේ සිට අඟලක් වුණා චූටි A-line හැඩයක් දෙන්න පුළුවන්. ඒ වගේම ඉදිරිපස ඩාට් එක මම මෙතනදී මහගන්නේ අංශ ඩාට් එක විතරයි මහගන්නේ. ඒ වගේම මේ ගවුම අපි මූලික කරටම තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මූලික කර පළලත් මූලික කර ගැඹුරත් පාවිච්චි කරලා ඔයාලට කර හදා ගන්න පුළුවන්. මම මෙතනදී කිසිම වැඩි කිරීමක් හෝ අඩු කිරීමක් කරගන්නේ නැහැ. ඒ වගේම පිටිපස සඳහා zipper එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඉදිරිපස මැද නැම්මකට නිර්මාණය කරලා පිටිපසට zipper එකක් අපි යොදා ගන්න ඕනේ. දැන් අපි center front මේ විදිහට නිර්මාණය කරලා ඉවරයි. අපි දැන් මේ වට කපා ගමු. ඒ වගේම පහළ වාටින් අඟල් භාගයක් මේ විදිහට හැඩ කර ගන්න ඕනේ. දැන් අපි සෙන්ටර් බෑක් කොටස තමයි නිර්මාණය කරගන්න යන්නේ. ඉතින් ඔයාලට zipper එකක් දාලා කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් පිටුපසට පුංචි ප්ලැකට් එකක් කී හෝල් හැඩයක් දාලා ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන් මේ ගවුම. ඉතින් ඔයාලා zipper එකක් දානවා නම් ඔයාලට පුළුවන් ඊනට වඩා ටිකක් පහළට වෙන්න හරි zipper එකක් දාගන්න. ඉතින් මෙතනදී මතක තියාගන්න අපි අඟල් දෙකක බුරුලක් දීලා හතරට බෙදාගෙන තියෙන නිසා ඔයාලට පුංචි කී හෝල් එකක් දාගන්න පුළුවන් පිටුපස කරෙන්. එතකොට ඔයාලට මේක ලේසියෙන්ම දාගන්න පුළුවන් සම්පූර්ණ විවරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙතනදී මම පිටුපස ඩාට් එකත් ලකුණු කරගන්න. ඔයාලට කැමති නම් ඩාට් එක මහ ගන්න පුළුවන්. නැතිනම් ඩාට් අගේ දීලා මහ ගන්න නැතුව තියාගන්නත් පුළුවන්. ඉතින් පිටුපස ඩාට් එක මහ ගත්තට කමක් නැහැ. ඒ උනට ඉදිරිපස ඩාට් එක මේ ෂිප් ගවුම නිර්මාණය කරන වෙලාවෙදී ඔයාලට පුළුවන් ඒක මහ ගන්න නැතුව තියාගන්න. මොකද විශේෂයෙන් මහත කෙනෙකුට ඉදිරිපස ඩාට් මෙහෙවුවොත් ඒක අලංකාර නැති නිසා ඔයාලට එහෙමම තියාගන්න පුළුවන්. දැන් අත් කොටස නිර්මාණය කරද්දී ඔයාලා පතුරුමින් ලබාගත් අත්වට මුලින් මැනගෙන ක්‍රවුන් උස හොයා ගන්න ඕනේ. ඉතින් ක්‍රවුන් උස පතුරුමින් ලබාගත් අතවට හතරට බෙදලා එකෙන් අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හොයාගෙන මේ වගේ මූලික අතක් හදා ගන්න ඕන. ඉතින් මේ විදිහට අතවට ඇඳගෙන ඊට පස්සේ ඔයාලා හරියටම මේ සෙන්ටර් එක හොයාගෙන ඉරක් ඇඳ ගන්න ඕන මැදින්. මේ පතුරම ඔයාලට කෙලින්ම රෙද්ද මත තියලා ඊට පස්සේ කපා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කරන ප්‍රමාණය පොඩ්ඩක් ඈත් කරගෙන තමයි මේක ඔයාලා රෙද්ද මත තියලා පින් කරගන්න ඕනේ. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා පහළ සිට ඉහළට වෙන්න ඕනසේ ඔයාලා කට් එකක් දාගන්න ඕනේ. මේ විදිහට කපාගෙන මෙන්න කපන්න එපා 1 මිලිමීටරයක් හිටින්නට ඔයාලට මේක කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ අවස්ථාවේදී ඔයාලට රෙද්ද මත උනත් කෙලින්ම තියාගන්න පුළුවන් මේ විදිහට ඈත් කරලා.
ඉතින් අපි මේ විදිහට ඈඩ් කරන්නේ ඔයාලට ඔය පතුරු මේ ඔය මෝස්තරය බනේල් එකේ ඒ මෝස්තරයට අනුව මේ අත අපිට හදාගන්න අවශ්‍ය නම් මේ විදිහට කැපීමකට ලක් කරලා මේ විදිහට ඈඩ් කරගත්තාම අපිට ලේසියෙන්ම ඔය අත් කොටස හදාගන්න පුළුවන්. ඉතින් මෙතනදී ගොඩාක් තියාගන්න යන්න එපා. අඟල් දෙකක් අඟල් දෙකමාරක් තියාගත්තාම හොඳටම ඇති. ඉතින් මේ විදිහට මැදෙන් ඉරක් ඇඳලා ඔයාලට ලේසියෙන්ම මේ ගන්න මෙෂර්මන්ට්ස් හරියට සමාන කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්ක ඉතාලම අඩු කාලෙකින් නිර්මාණය කරගන්න පුළුවන් මේ ගවුම. ඉතින් මේ විදිහට අත්කොස අපි හදාගෙන තියෙනවා. දැන් ඔයාලට තියෙන්නේ ෆේසින් කොටස හදාගන්න. ඉතින් මෙතනදී පිටුපස කොටසටත් ඉදිරිපස කොටසටත් එකවර පේසින් කොටස ඔයාලට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉදිරිපසට සහ පිටුපසට වෙන වෙනම පේසින් කොටස් කපා ගන්න පුළුවන්. ඉතින් මගේ channel එකේ මම ඔයාලට පේසින් කොටස් කොහොමද නිර්මාණය කරගන්නේ වගේම කරවල් නීට් එකට කොහොමද මහගන්නේ කියලා දීලා තියෙන ගොඩාක් වීඩියෝස් වල. ඉතින් ඒ වීඩියෝස් උත් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මහගන්නේ කියලා. වීඩියෝස් 250කට කිට්ටු වෙන්න තියෙනවා. ඉතින් ඔයාලට අඟල් එකේ සිට අඟල් එකමාරක් පල්ල පමණට ෆේසින් කොටස හදා ගන්න පුළුවන්. ඉතින් පේපර් ස්ට්‍රිප් එකක් මේ විදිහට කපාගෙන ඊට පස්සේ රිද්ද මත තියලා මේක අලවගෙන ඔයාලට මෙහුම් වාසේ තියාගන්නමින් ලස්සනට මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ කරවටේ ලස්සනට මහලා කට් මාක් දාලා හොඳින් টොප් ස්ටිචින් ගහලා ඔයාලට හොඳින් අයන් කරලා නීට් එකට කර හදාගත්තාම ඔයාලට ඇඳුම ගොඩක් අලංකාරව හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ෆිනිෂින් එක හොඳට තියාගත්තොත් අනිවාර්යයෙන්ම හොඳට shops වලට දාලා ලොකු ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. ඉතින් අමතක කරන්න එපා යාළුවොත් එක්ක share කරන්න. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.